ఆది పృథివీ ఆ తర్వాత దేశం ఆయాయి డి వై హర్ద బాయ్యోనే మే హర్ద ఆ తర్వాత దేశం ఆయాయి బిలియన్ ఇయర్స్ అగో బిలియన్ ఇయర్స్ అగో అదే మన కంగ్ దెమ్ మే వేడి హితన్నే బా ఉండ దే అపే ఆది పృథివీ తీనో అవర్దు బిలియన బిలియన ఆ తర్వాత దేశం ఆయకట పేర అవర్దు బిలియన ఆ తర్వాత దేశం ఆయకట పేర ఉండ దే యా पाषाण घटी तपस्या आइस कुटी का टीम सा अधिक ताप पिटेन होना देन दैट इज हमारा क्रियाकारक थे तमाम अपे पृथ्वी देन कोना मेरा टिकटिंग नहीं मेरा टिकट के ने मेरा फरदा टिकट के ने मेरा और दो एकड़ बिलियन गाना तिबिला तमाम मैं काले हारे का समार को तरह संदर्भ और तो बिलियन हतरा का पमना तेरा और जहाँ पे पृथ्वी या सिसिल में ना पटांग करना हो किया अपे पृथ्वी या मुकाबले ना पटांग करना हो दर पृथ्वी या सिसिल भीमा आरंभ में पृथ्वी या सिसिल भीमा आरंभ में पृथ्वी या सिसिल भीमा आरंभ में नोट लिखिए हर में उन्हें थोड़ा मैं ताल विशाल कार्य अपने तरह दिए ना मिलियन और तो मिलियन करना और तो मिलियन गणना क्या नाम अपे पृथ्वी निकाल दो दिए गुण या किधर से मिला दी और तो मिलियन गणना क्या नाम हर और जब पृथ्वी सिसिल भीम आरंभ वेण लम मर गया ना पृथ्वी सिसिल भीम आरंभ वेदी मुकद्द वेन्नी मुनाद वेन्नी अपे वायु गोले किया ना मुनाद जल वाष्प ने बंकी हुआ जल वाष्प ता विशाल प्रमाण थी ना वैडी मदी ना जल वाष्प ना और ना वायु गोले थी ना जल वाष्प दी ना वायुगोलीय जल वाष्प H2O गैस पृथ्वी सिसिल वीमा एक जल वाष्प मुना बावड पात ना घनी बावणे वेला जल द्रव जलय बावड पात ना द्रव जलय बावड पात ना मैं घनी बावणे वेने हेतु वेने मुकद्दला वाय अपे पृथ्वी सिसिल वीमा पृथ्वी सिसिल वीमा तमाई जलय घनी बावणे वीमट हेतु वेने और मैं खताओ के मतलब दिया लन इधर वैसे जल वाष्प घनी बने उन्हें मुकाद देने द्रव जले उन्हें मैं यह वायु बोले इन्हें मतलब मैं नहीं यह मुकाद के ना और ना देंगा पिटा वर्षा हो पातने में ना हर दिन मैं कहने का दावे से देखे वर्षा हो पात न तम पैय की पे देंगा पी देंदा की ना वैसे ना उपरीमा पैय पाहक खाया पैय विषया तरह उपरीमा दिए ने तो ने उत्तरला मनाद मूल जलेटी का मनाद ඔන්න උරා ගන්නවා ටික පැය දෙක තුනක් යද්දි මොකද වෙන්නේ ඔන්න ගලාගෙන යනවා පැය තුන හතරක් වෙද්දි සමහර පැති නම් හොඳ යට සමහර පැති යට වෙනවා හැබැයි ඉස්සර වර්ෂාව මේ වගේ නෙමෙයි මේවා අවුරුදු දහස් ගණනක් තිබිලා තියෙනවා මේ වර්ෂාව අවුරුදු දහස් ගණනක් තිබිලා තියෙනවා එතකොට ඒ කාලේ අපි හිටියනම් එහෙම දැස්සර දෙමිලමයි මැරෙන්නේ හරිද वैसे तो मिला मैं मरेंगे ने और तो दहास गाना किया रहती है मतलब भाई बहन ने पा ताम किसी में जीवित ने काट और बल पैम अपने ताम किसी में जीवित ने काट और बल पैम अपने या जीवित इन्न पुलों में ने विधि है टा अपे गेदर हादा गन तमाह दही यान गेदर हादा गन तमाह यान ने दे और दे और ना पृथ्वी सिसिल वेग ने ना पृथ्वी सिसिल वेग ने ना पृथ्वी सिसिल वेग मार सांद वगर वायुगोले तीन जलवाष्प गणी पावने ना ඒ ජල වාෂ්ප ඝනීභවනයලා ද්‍රව ජලයේ විදිහට ඔන්න දැන් පෘථිවියට වැටෙනවා පෘථිවියට වැටෙනවා මේ විදිහට පෘථිවියට වැටෙද්දි මොකද්ද වෙන්නේ ළමයි හා මං කිව්වා අපේ ඇත්තම පෘථිවිය මොන වගේද තියෙන්නේ දැන් ඔක්කොම එලා තියෙන්නේ නේද ගෝලයක් විදිහ නෙවෙයි තියෙන්නේ මේ ඉතින් මොකද්ද වෙන්නේ තලමයි මේ පහත් බීම් මොකක් වෙනවද ජලයෙන් වටවෙන පහත් බීම් ජලයෙන් වටේ මුල්ම ජලය ටික පෘථිවියට උරා ගන්නවා ගිනි කඳුලින් වෙනවා ගොඩක් දේවල් එලා වුණා පහත් බීම් ටික මොකක්ද උනේ ජලයෙන් වටුණු ඔන්න දැන් ඔන්න ගෝලයක් වගේ තියෙනවා මේක පහත් බීම් එහෙම නැත්නම් අර අපි තිබ්බ අවපාද ටික ඔන්න ජලයෙන් පිරෙනවා
ජලයෙන් පිරෙන ඔන්න ඔය විදිහට තමයි ඔන්න එතකොට මොනවද ඇති වෙන්නේ? එයා ළමයි සාගර ඇතිවීම. මේක හේතු වෙනවා ජල වාෂ්ප ඝනීභවන හේතු වෙනවා මොකටද? සාගර ඇතිවීමට. සාගර ඇතිවීමට හේතු වෙනවා. හරිද ළමයි? ඔන්න කතන්දරේ සාගර ඇතිවීමට හේතු වෙනවා. දැන් ඔන්න එක පොයින්ට් එකක් හරි අපේ ජීවය පවත්වාගෙන යන ඔන්න ජලය හදාගත්ත. දැන් ගේමක් ගාලා දැන් ජලය හදාගන්න තියෙනවා. ජලය හදාගන්න තියෙන දැන් මොකද කරන්න ඕනේ? අපි දැන් ජීවය හදාගන්න. ජීවය හදාගන්න කලින් අපි හදාගන්න ඕන මොනවද? සරලම කාබනික අණු. සරලම කාබනික අණු. මට කියන්න අපිට හදාගන්න වෙන සරලම කාබනික අණු මොනවද කියලා. බලන්න මේ පැනල් එක පේනව නේද? සරලම කාබනික අණු. සරලම කාබනික අණු. ඇයි මම මේ සරලම කාබනික අණු කිව්වේ ළමයි? සරලම කාබනික අණු. අපි දන්න සංකීර්ණ කාබනික අණු මොනවද? සංකීර්ණ කාබනික අණු. ඔයාලා මේවා මතක නැත්තම් මතක් කරගන්න. කාබෝහයිඩ්‍රේට්. ප්‍රෝටීන. ලිපිඩ්. න්‍යෂ්ටික අම්ල. ඔන්න අපේ සංකීර්ණ කාබනික අණු ටික. සරල කාබනික අණු කියන්නේ කවුද? කාබෝහයිඩ්‍රේට් අපි පොලිසැකරයිඩ් වගේ දේවල් ගත්තොත් මොනවද හැදෙන්නේ? සරල කාබනික අණු. ග්ලූකෝස් බහුඅවයවීකරණය වෙලා නේද? ග්ලූකෝස් ගොඩක්ම ග්ලූකෝස් බහුඅවයවීකරණය වෙලා ග්ලූකෝස් ග්ලයිකෝසිඩික බන්ධන ආධාරයෙන් බැඳිලා කියන තමයි කාබෝහයිඩ්‍රේට්. ගොඩක් කාබෝහයිඩ්‍රේට් වර්ග හැදෙන්නේ. ප්‍රෝටීන් හැදෙන මොනවාගෙන්ද? ඇමයිනෝ අම්ලවලින්. ඇමයිනෝ අම්ලවලින් නේද? ඇමයිනෝ අම්ල පෙප්ටයිඩ් බන්ධන ආධාරයෙන් බැඳිලා බහුඅවයවීකරණය වෙලා තමයි ප්‍රෝටීන හැදෙන්නේ. මම මේ ඔන්න රසායනික පදනම මතක් කරගෙන යනවා. ලිපිඩ හැදෙන්නේ මොනවාගෙන්ද? අපි ප්‍රධාන වශයෙන් ගත්තොත් ෆොස්ෆොලිපිඩ, ට්‍රයිග්ලිසරයිඩ් වගේ ඒවා. අපිට ඕනේ ෆොස්ෆේට් කාණ්ඩ ඕනේ, ඊට අමතරව ග්ලිසරෝල් ඕනේ නේද? ග්ලිසරෝල් ඕනේ. ඊළඟට මේද අම්ල ඕනේ. ඔය වගේ දේවල් ඕනේ. නියෂ්ටික අම්ල මොනවාගෙන්ද ළමයි හැදලා තියෙන්නේ? නියුක්ලියෝටයිඩ් වලින් නේද? නියුක්ලියෝටයිඩ්. එතකොට නියුක්ලියෝටයිඩ් වල අපි දන්නවා අපිට නියුක්ලියෝටයිඩ් කියන එකත් අපිට තව සරල කරන්න පුළුවන් මොනවා බවද? ෆොස්ෆේට් කාණ්ඩ. ඒ වගේම පෙන්ටෝස සීනි කාණ්ඩ නේද? පෙන්ටෝස සීනි කාණ්ඩ. ඒ වගේම නයිට්‍රජනීය භස්ම කාණ්ඩ. නයිට්‍රජනීය භස්ම කාණ්ඩ. ඔන්න ඔය වගේ දේවල් අපිට හදා ගන්න ඕන වෙනවා. ඔය වගේ දේවල් අපිට හදා ගන්න ඕන වෙනවා මේ කට්ටිය හදා ගන්න. දැන් මොකද්ද කරන්න අපි? දැන් අපේ වායු ගෝලයේවත් අපේ පෘථිවිය තුලත් නිකම්ම මේව දේවල් හැදිලා තියෙනවද? දෙයියෝ දීලා තියෙනවද? දෙයියෝ දීලා තියෙනවද නැත්නම් කවුරු හරි මේව මවලා තියෙනවද? නැහැ. නැහැ. එතකොට මේක සිලබස් එක තුල කියලා නැහැ. නමුත් මේක අපිට ඔළුවෙන් හිතා ගන්න පුළුවන්. කොහෙන්ද එනම් මේ දේවල් හදාගන්න? කොහෙන්ද හදාගන්න? ඔක්සිහරිත වායු ගෝලයෙන් තමයි ඔන්න දැන් මේ ටික හදාගන්න යන්නේ. මතක් කරගන්න ඔය ඔක්සිහරිත වායු ගෝලයෙන් මොනවද තිබ්බ කියලා නම් මොනවද තිබ්බ ඔක්සිහරිත වායු ගෝලයෙන්? CO2 තිබ්බා, H2O ගෑස් තිබ්බා, ඒ වගේම මීතේන් තිබ්බා, ඇමෝනියා තිබ්බා, ඊට පස්සේ නයිට්‍රජන් තිබ්බා, නයිට්‍රජන් වල ඔක්සයිඩ් තිබ්බා නේද? ඊට අමතරව H2 තිබ්බා, H2OS තිබ්බ. ඔන්න දැන් ඔය ටික තියෙනවා. ඔය ටික තියෙනවා. ඔය ටිකෙන් අපි මේ සරලම කාබනික අණු හදා ගන්න ඕනේ. සරලම කාබනික අණු හදා ගන්න ඕනේ. ඔන්න දැන් සරලම කාබනික අණු හදාගත්තොත් අපේ තව වැඩේ පියවරක් ඉස්සරහට යනවා. සරලම කාබනික අණු හදාගත්තොත් අපේ වැඩේ ඔන්න තව පියවරක් ඉස්සරහට යනවා. ජීවය හදන වැඩේ පියවරක් ඉස්සරහට යනවා. ඔන්න මම ඔන්න ලස්සන කතාවක් වගේ මේක දැන් කියලා තියෙනවා. දැන් ප්‍රශ්නයක් එනවාද? දැන් මොන තව ප්‍රශ්නයක් එනවා.